කොහොමද යාළුවනේ මම අද ඔයාලට කියන AliExpress සම්බන්ධ ප්‍රශ්න කිහිපයකට උත්තර ටිකක් ගොඩක් අය කමෙන්ට් එකක් දාලා ඇහුවා මම රිෆන්ඩ් ගත්ත තාම මගේ රිෆන්ඩ් සල්ලි වැටුනේ නැහැ. තව සමහර අය දැන් මගේ කිසිම මම ඕඩර් අයිටම් ටිකක් ඕඩර් කරලා තාම මගේ ට්‍රැකින් අප්ඩේට් නැහැ හරියකට දැන් ගොඩ මාසයකට කිට්ටු වෙන තාම ඕඩර් එක ආවෙත් නැහැ. එහෙම කියලා දාලා තිබ්බා. ඒකට විසඳුම් කිහිපයක් තමයි මම අද ඔයාලට කියන උත්තර කිහිපයක්. අපි ටික දැනට වීඩියෝ කරමු. ප්‍රධාන වශයෙන් මේ දවස්වල AliExpress එකකින් මගේ සයිට් වලින් ගොඩක් අය අයිටම් ගෙන්නනවා. ඒ නිසා කුලිසෙස්ලට බෙදා ගැනීම අපහසුතාවය නිසා තමයි ඔයගොල්ලන්ගේ අයිටම් පරක්කු. සාමාන්‍යයෙන් SL පෝස්ට් ඔෆිස් එක කරා එහෙම සාමාන්‍ය දවස් 16ක දුරට ඩිලිවරි කරන ලංකාවට ආවට පස්සේ ඩිලිවරි කම්පැනි වල ඊට වැඩි ඉක්මනින් ඕඩර් එක ලබා දෙනවා. ඔන්ලයින් වගේ නම් ගොඩක්ම පරක්කු එක විශේෂයෙන් කියන්න ඕන මොකද ඒගොල්ලන් කුරියර් මේ සර්විස් එක නම් ගොඩක්ම අන්තිමයි. Prado Express, Promo Express වගේ ගොඩ ඒ වෙන ගොඩක් ඉක්මනින් අයිටම් එක ගෙනල්ලා දෙනවා. ඒගොල්ලන්ට හම්බෙලා දවසක් දෙකක් යන කලින් අනිවාර්යෙන් මේ අයිටම් එක ගෙදරට ඩිලිවරි කරනවා. ඒක විශේෂයෙන් කියන්න මොකද ඒගොල්ලන් කුරියර් ගොඩක් මොකද අනිත් ඒවාට වැඩිය. ඊළඟට යාළුවනේ රිෆන්ඩ් එක ගැන කතා කරමු. මම ඔයාලට පෙන්නන්න මම දාපු රිෆන්ඩ් එක. අයිගන් අයිටම් එක ඕඩර් කළ එක ඩැමේජ් වෙලා මම සල්ලි ආපස්සට ගත්තා. මම ඩිස්ප්ලේ ගත්තා ඕඩර් කරේ මේ තින්න එක. ඒක ඩැමේජ් වුණා මට මේක නම් සතිය දවස් දෙක තුනක් යනවා වගේ කාලෙකදී හම්බුණා මේක මගේ. මේක Prado Express හරහා දවස් ඒගොල්ලන්ට හම්බෙච්ච දවසේ මගේ ඩිලිවරි කරා. මේ දින මම ගත්ත රිෆන්ඩ් එක ෆිනිෂ් වුණා. ඒ වුණාට ෆිනිෂ් වුණාට මට සල්ලි වැටෙන්න කොහොමද දවස් 5ක් 6ක් වගේ ගියා. මෙතන කියලා තියෙනවා ගෙවීම කරමු විදිහ කියනවා පේමන්ට් එක කාඩ් එක තියෙනවනේ මොකක් කර බැංක් එක ඒකට මාපස්සට සල්ලි දානවා දවස් බිස්නස් එක කියන්නේ සති දවස් 5ක් තියෙනවනේ ඒ සති දවස් 5න් දවස් 2ක් 5ක් ඇතුළත අනිවාර්යයෙන්ම සල්ලි දානවා කියලා ඒවට සමහර අයට දවස් 10 ගින් තියෙන සතිය ගින් තියෙන සති දෙක ගින් තියෙනවා මේක අනිවාර්යෙන් දවස් 20ක් ඇතුළත තමයි ඒගොල්ලන්ට මම මැසේජ් කරලා හුවට පස්සේ ඒගොල්ලෝ කිව්වා දවස් 20ක් ඇතුළත අනිවාර්යෙන් ගෙවීම කරනවා කියලා BOC ලයි වගේ නම් මේ සමහර අය කියනවා මේ රිෆන්ඩ් හම්බෙන්නේ නැහැ කියලා ඒගොල්ලන් බැංක් එකට ඒ සමහර බැංක් මේ කියන කාඩ් එකටම නේ ආපස්සට මේ සල්ලි වැටෙන්නේ ඕගොල්ලන්ගේ ඒ නිසා BOC නම හරියටම දන්නේ නැහැ මම පාවිච්චි කරන පර්සනල් HMB ඒගොල්ලන්ගේ නම් සල්ලි වැටෙනවා ඊට පස්සේ සමහර අය අහලා තියෙනවා මේ දැන් මම මේක අයිටම් එක රිෆන්ඩ් කරා මම එක ඩොලර් 10ක් මේ අයිටම් එක මට ඒ වුණාට මට ඒකට ගිය 3500 වැඩි ගාණක් වෙනවා 3000ක් වගේ මුදලක් තමයි ආපස්සට වැටලා තියෙන්නේ ඒක ප්‍රධාන වශයෙන් කාරණා දෙකක් බලපානවා ප්‍රධාන එක තමයි ඔයාලා බැංකුවෙන් අපි මේකට බැංකුවේ කරන්නේ මේක ගෙවීම කරන ඒ කියන්නේ අපි බැංක් එකේ තියෙන රුපියල් හරිද මේකට ගෙවන්න ඕන මේගොල්ලන් ඩොලර් වලින් හරිද අතන පෙන්නුවට අපි දැන් ඩොලර් 10 ගම්ගෝ 320 ගාන එතකොට 3200ක් වගේ වෙලා තියෙනවා දැන් ඒ වුණාට මේගොල්ලන් ඔයාගෙන් කැපුණු 3500ක් ඒකට හේතුව තමයි දැන් අපි සාමාන්‍යයෙන් ATM එකෙන් සල්ලි ගද්දි සමහර බැංක් ඒ කියන්නේ අදාළ බ්‍රාන්ච් එකේ බැංකෙන් ගන්නවා නම් රුපියල් 10ක් වගේ මුදලක් කැපෙනවා. වෙනත් ඒ කියන්නේ HMB එක BOC එකකට රුපියල් 30ක් වගේ කැපෙනවනේ. ඒ වගේ ෆ්‍රී එක මේගොල්ලෝ තියා ගන්නවා. HMB ලෙන් ඩොලර් 10ට 100ක් 150ක් වගේ තියා ගන්නවා. වෙනත් බැංක් වලට වැඩි වෙන්නත් පුළුවන් වෙන බැංක් වලින් නම් මේකට අයිටම් ඕඩර් කරන්න ඔන්ලයින් ට්‍රාන්ස්ෆර් පන්සල් පාවිච්චි කරන HMB එක මොකද ඒගොල්ලන්ගේ සර්විස් එක ගොඩක් හොඳයි. ඒගොල්ලන් 150ක් වගේ තමයි තියාගන්නේ. එතකොට දැන් අයිටම් එක ගේන් ප්‍රමාණය තියෙන සාමාන්‍ය මට මේකට නම් ගේ රුපියල් 500කට වැඩි ගාණක්. හරිද? උනට මට හම්බුනේ 500ක් 600ක් වගේ අඩු මුදලක්. ඒ කියන්නේ දැන් මට මෙතෙන්ට ගියා මේක හරි ගානද මම ඕඩර් කරේ 16600 ගාණක් ගියා. ඒ වුණාට මට 17090ක් කැපුණා. වැටුණා අර ගාණ 16600 ගාණක් වගේ තමයි මට වැටුනේ. ඉතුරු එක බැංක් ෆ්‍රී එක. ඒ කියන්නේ දැන් බැංකින් කපා ගන්න ෆ්‍රී එක ආපස්සට අපිට දෙන්නේ නැහැ සල්ලි රිටර්න් කරයි කියලා. ඊළඟ කරුණ තමයි දැන් ඔයා අද ඩොලර් එක දැන් මේකට පේමන්ට් කාර්ഡ് තිබ්බේ ඩොලර් එක 350 ගානේ. එතකොට අද වෙද්දි 320 ගානම හරියටම ගන්න උදාහරණයක් වශයෙන් මම කියන්නේ 320 ගාන කියන්නකෝ. එතකොට 3200ක් වගේ තමයි ඩොලර් එකකට. මේ 320ක් වගේ. ඩොලර් 10ට මේ 3200ක් වගේ. දැන් එතකොට ඔයා රිෆන්ඩ් එක ගන්නකොට අද දවසේ තියෙන ඩොලර් මට්ටම වටිනාකම තමයි ඔයා රිෆන්ඩ් එක විදියට වැටෙන්නේ. අද සීවත් දැන් අද ඔයා මේක 320ට මේක කළා තව සතියකින් විතර ඩොලර් එක 350 වුණොත් ඔයාට ඒ වටිනාකම හම්බෙනවා. අනේක තමයි මුදල් අඩු වෙන ප්‍රශ්නේ තියෙන නැතු AliExpress එකෙන් තියාගන්න. අනික මෙතන කොයින් වලින් හරි කූපන් වලින් හරි දැන් මට ගාණක් අඩු නැහැ කියන්නකෝ. ඒක ආපහු හම්බෙන්නේ නැහැ ඔයාලට. ඒක තමයි මෙතන රිෆන්ඩ් එක අනිවාර්යෙන් දවස් 20ක් ඇතුළත ඔයාලට වැටෙනවා. ඊට පස්සේ මේ ට්‍රැකින් අප්ඩේට් වෙන්නේ නැහැ කියන සමහර අය මේ දින්නේ SL පෝස්ට් ඔෆිස් එක කරා එන එක
මේක ට්‍රැකින් නම්බර් එක තමයි UD. මේ කියන්නේ ඉසේ පෝස්ට් ඔෆිස් එක කරා මේක දැන් ට්‍රැකින් අප්ඩේට් වෙලා නැහැ මෙතනින් එහා. හරිද? ඔයාලට මේක ලංකාවට එල්ද කියලා බලා ගන්න පුළුවන් ස්ටයිල් පෝස්ට් ඔෆිස් එක කරා එන්න මේ ට්‍රැකින් නම්බර් එක කොපි කරගෙන ඔයාලගේ බ්‍රවුසර් එකට ගිහිල්ලා SL post tracking කියලා ගිහුවට පස්සේ ඒගොල්ලන්ගේ මේ එන සයිට් එක තියෙනවා. හරිද? ඒ සයිට් එකට ගිහින් ඊට පස්සේ මෙතන තියෙන tracking කියන එක මෙතන දෙන්න. මේක හරියට බලා ගන්න බෑ. මෙතන ලංකාවට මේගොල්ලෝ අරගෙන නැද්ද කියලා විතර බලා ගන්න පුළුවන්. මේගොල්ලෝ හරියට tracking update එකක් වෙන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලා tracking නම් මෙතන තියෙනවා මේ අකුරු ටිකක් ඒ කියන්නේ අපැදිලි කළ එක ටික මේ හරියට ගහන්න ඕන ටයිප් කර ගන්න ඕන. ඊට පස්සේ අරගෙන මෙන්න මෙහෙම වෙන දැන් මේක මගේ අරගෙන තියෙන මේක ලංකාවේ කියන පෝස්ට් ඔෆිස් වලට දීලා තියෙන්නේ. ඒ වගේ බලා ගන්න පුළුවන් පෝස්ට් ඔෆිස් එක කරා අනිත් ඒවා ඒ වගේම සයිට් වලට ගිහින් අදාළ සයිට් වලට ගිහින් බලා ගන්න පුළුවන්. කොමන් ලයින් එකේ නම් ඉක්මනට එන්නේ නැහැ. අනිත් ඒ වෙන සාමාන්‍යයෙන් දැන් අලුතෙන් එක කුරි සර්විස් මේ වැටලා තියෙනවා. ඒගොල්ලෝ වෙන කොහොමද දන්න සර්විස් එක සාමාන්‍ය කලින් තිබ්බට වැඩිය අලුත් කුරි සර්විස් දෙක තුනක් වැටලා තියෙනවා. ඕගොල්ලන් දැන් ට්‍රැකින් අප්ඩේට් නොවුනයි කියලා බය වෙන්න එපා. අනිවාර්යෙන් ඕගොල්ලන් අයිටම් එක එනවා. SL post office එක සාමාන්‍ය ට්‍රැකින් අප්ඩේට් කරනකොටම අඩුයි. ඒ කියන්නේ කස්ටම් එකකට දෙනකන් විතර සාමාන්‍යයෙන් අප්ඩේට් වෙන්න කොරිම. ඒ සමහර අයිටම් එහෙමත් නැහැ. ගොඩක් අඩු මුදලකට ගෙන්න නේද ට්‍රැකින් කොහොමද ආව බලාපොරොත්තු වෙනවා. මොකද ඒගොල්ලෝ ට්‍රැකින් අප්ඩේට් කරන ගොඩක් අඩු ටික වටනවා වැඩි විතර ට්‍රැකින් අප්ඩේට් වෙන්නේ. ඒක තමයි අද කතා කරන්න ඕනේ. අනිවාර්යෙන් අයිටම් එකක් තියෙනවා. රිෆන්ඩ් ගන්නව නම් සාධාරණ හේතුවකට ගන්න. මොකද ඉස්සර තිබ්බ සාමාන්‍ය ඉස්සර පෝස්ට් ඔෆිස් වලට නම් ගොඩක්ම ආවේ කුරිසස් ආවේ නැති තරම්. ගොඩක් අය අයිටම් ආවේ නැහැ කිය කම්ප්ලේන් කරපු නිසා තමයි දැන් අලුතෙන් ගෙනේවට කුරිසස් එක කරා ඉන්නේ. දැන් සාමාන්‍ය ගොඩක් ගත්තා ෆ්‍රී ෂිපින් නැහැ. ගොඩක්ම තියෙන ප්‍රයිවට් කුමේ ෂිපින් එක ගෙවලා ප්‍රයිවට් කුරිසස් එක කරා තමයි ඉන්නේ. ඒ හේතුව තමයි ඒ දවස්වල ඉඳන් අර ගොඩක් කට්ටිය ආවේ නැහැ කියලා අයිටම් මේ කන්ෆර්ම් කරපු නිසා තමයි ඒ. මොකද මේ පෝස්ට් ඔෆිස් එකයි මේ ට්‍රැකින් අප්ඩේට් එක ගොඩක් අඩුයි. ඒ හේතුව මත තමයි දැන් ඔයගොල්ලෝ රිෆන්ඩ් ගන්න නම් බොරුවට ගත්තොත් ඉස්සරහ ලංකාවට රිෆන්ඩ් ගන්න බැරි වෙන්න පුළුවන්. කාර් වල වැදගත් ඒ කියන්නේ ලොකු ගාණක් දීලා දෙයක් ගැන වැඩ කරේ නැතුව දා රිෆන්ඩ් ගන්න බෑ. ඒ නිසා ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ වැදගත්ම දෙයකට එන්න රිෆන්ඩ් දා ගන්න එපා බොරුවට. ඔය ටික තමයි මට අද සඳහන් කරන්න ඕනේ. වීඩියෝ එක වැදගත් නම් වීඩියෝ ලයික් එකක් දාන්න, තව කෙනෙකුට මේක දැනගෙන ෂෙයා කරන්න. අපි සබ්ස්ක්‍රයිබ් කරලා තියාගෙන ඉදිරියට වීඩියෝ දාන එක දිගටම වැදගත් වෙන වීඩියෝ අනිවාර්යෙන් දානවා. මෙතන වීඩියෝ